පොඩ්ඩක් ඉන්න. ඔයා ස්වයං රැකියා කරන කෙනෙක්ද? එතකොට ඔන්ලයින් බිස්නස් කරන කෙනෙක්ද? ඒවට අවශ්‍ය කරන බඩු එහෙම ගන්න තැන් දන්නේ නැද්ද? ඒකට තමයි තරු ක්‍රාෆ්ට් එක තියෙන්නේ. අපි ළඟ රෙසින් ආර්ට් වලට යන සියලුම ද්‍රව්‍ය සහ පයිප් ක්ලීනර්ස්, රිබන් මල්, හෙයා ක්ලිප්ස් වර්ග, බ්ලේස් කට් වර්ග, ඒ වගේම හෙයා බෑන්ඩ් වර්ග, පොට්ස් වර්ග, ජිප්සම් පොට් වර්ග ගොඩාක් දේවල් තියෙනවා අපි ළඟ. ඉතින් ඔයාලට ගන්න අපිට දවස ගානේ මං වීඩියෝස් දානවා පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරලා දෙන්න. මොකද ගොඩක් අය දන්නේ නැහැ ඔන්ලයින් ඕඩර් කරලා බඩු ගෙන්න ගන්න පුළුවන් කියලා. කොළඹ තියෙන මිලටම ඕගොල්ලන්ට ඉතා සාධාරණව අපේ ෂොප් එකෙන් ඇවිල්ලා බඩු ගන්න පුළුවන්. රෙසින් කෙමිකල් එක වගේම ඒවට අවශ්‍ය කරන කලර්ස් වර්ග ලොකු රේන්ජ් එකක් තියෙනවා. ඒ වගේම ගොඩක් අඩු මිලට ගන්න පුළුවන් කොළඹටත් වැඩිය අඩුවෙන්. අපේ කලර්ස් ඕන කලර් එකක් 280 ගාන තමයි වැටෙන්නේ. තොග ගද්දි තව අඩු වෙනවා. ඒ වගේම සිලිකන් මෝල්ඩ් වර්ග තියෙනවා. සිලිකන් මෝල්ඩ් වල පෙන් මෝල්ඩ්, බුක් මාක් මෝල්ඩ් නිතරම යන ඒවානේ. ඒවා අපේ 250ට වගේ පොඩි මුදලකට ගන්න පුළුවන්. කොළඹ මං හිතනවා 550ට වගේ තමා තියෙන්නේ. මං දන්නේ මං දන්න විදිහට තමයි ඔයාලට මං මේ කියන්නේ. එතකොට ලෙටර්ස් මෝල්ඩ් වර්ග, ඊට අමතරව කී ටැග් මෝල්ඩ් වර්ග, ශ්‍රී ලංකන් මෝල්ඩ් වර්ග, ග්ලිටර්ස් වර්ග ලොකු රේන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම ටසල් ලොකු රේන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයගොල්ලන්ට අපේ ෂොප් එකට ඇවිල්ලා විසිට් කරලා ගන්න පුළුවන්. ඒ වගේම හෙයා බෑන්ඩ්ස් වර්ග, ඒවට හෙයා බෑන්ඩ්ස් ක්ලිප් කරලා ලස්සනට ඩිස්ප්ලේ කරන්න පුළුවන් කාඩ්ස් වර්ග. එතකොට පයිප් ක්ලීනර් කරන අයට පයිප් ක්ලීනර් වර්ග, එයාර් රැපින්ස් වර්ග, පයිප් ක්ලීනර් වලට යන සියලුම දේවල් අපි ගාව තියෙනවා. ඒ වගේම ඩිස්ප්ලේ දාන ඩේට් ෆ්‍රේම්ස්, ඩේට් ෆ්‍රේම්ස් හොයන අයට ඒවත් අපි ළඟ තියෙනවා. ඊට අමතරව අපි ළඟ ක්ලොක් බේසස් ඇවිල්ලා තියෙනවා. ඊට අමතරව තව ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් ඔයාලට අපෙන් ෂොප් එකට ඇවිල්ලා විසිට් කරලා ගන්න පුළුවන් ලොකු රේන්ජ් එකක් ඇවිල්ලා තියෙනවා. පොට්ස් ටික ජිප්සම් පොට් කරන අයට ජිප්සම් පොට් වගේම ප්ලාස්ටික් පොට් එක අපි ගාව තියෙනවා. දැන් ස්ටොක් එක මෙතන අඩුයි. අපි ගාව පොට්ස් වර්ග ගොඩක් තියෙනවා අපේ ස්ටෝස් එකේ. ඒ වගේම ග්ලූ ස්ටික්, කම්බි, රැපින්, ක්‍රේප් ටේප්ස් වර්ග, ස්නෝ රැපින්, ගොඩාක් දේවල් තියෙනවා. මට ඔක්කොම කියන්න විදිහක් නෑ. ඉතින් මේ වීඩියෝ එක මං හිතන පුංචි බිස්නස් එකක් කරන කෙනෙක්ට ඇත්තටම හොඳයි කියලා දුර ඉන්න ළමයින්ට. ඉතින් පොඩ්ඩක් වීඩියෝ එක ෂෙයා කරලා දෙන්න. මොකද ගොඩක් අය හිතන්නේ කොළඹ ඇවිල්ලාමයි බඩු ගන්න ඕනේ කියලා. එහෙම නෑ. කොළඹ මිලටම අපේ ඔන්ලයින් ෂොප් මං වගේ මං තව කරන ගොඩක් අය ඉන්නවා. එයාලා ඔක්කොම ඔයාලට ඔන්ලයින් ෂොප් එකක් කරන කෙනෙක්ට ඇත්තටම ඔන්ලයින් දැන් බඩු ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ගෙදරට හැම සල්ලි දීලා ගන්නත් පුළුවන්. අපි අපේ ෂොප් එක තියෙන.